Hello guys, එහෙනම් අද අපි හදන්න අපේ අලුත් වීඩියෝ එකට. අපේ කලින් වීඩියෝ එක දාලා තිබ්බා. ඒකට වැඩි views එහෙම ගිහින් තිබ්බේ නෑ. මේක නම් කොහොම හරි ඔයාලා 1K ගහන්න අපිට පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් ඔය එහා පැත්තෙන් තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා bell icon එක ඕල් දාලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා subscribe කරලා දාලා යන්න. එහෙනම් guys video එකෙන් සෙට් වෙමු. Hello guys, එහෙනම් අද අපි යන්න දැන් හදන්නේ. දැන් හරියට වෙලාව බැලුවොත් 11:15 පේනවනේ. මේ එහෙනම් මේ ටයිම් එකට යන්න හදන්නේ. දැන් පොඩි ප්ලේස් එක මේ ළඟ තියෙන එක එච්චර දුර නෙවෙයි. මේ එහෙනම් යන්නේ ඒවා. එහෙනම් යන්. යන් එහෙනම්. එහෙනම් ගයිස් දැන් අපි මේ තැනට ඇවිදින් ඉන්නේ. වැඩි සද්ද බද්ද ගන්නත් බෑ. මේ ඒ ඇතුළට ගිහිලා බලමු මේක මේ මොනවා මොනවා තියෙන්නේ කියලා පොඩ්ඩක්. මේකේ පොඩි සීන් තියෙනවා. මේක ආම දිස්සා බලන්න. මේක නම් පොඩ්ඩක් ඉස්සර තිබු පරණ කාමරයක්, ගබඩා කාමරයක් විතර පාරක් තිබිලා තියෙන්නේ. මේ හරි. ඒ කැමරා එක පොඩ්ඩක් මේ වටේ එහෙම පොඩ්ඩක් බලන්න මේවා කරලා. අපි මේ ඇතුළට එහෙම පස්සේ ආ වටේ පොඩ්ඩක් බලමු නේ. මෙතන පොඩ්ඩක් එහා පැත්තෙන් මෙන්න මේ එනවා. මෙතන පොඩ්ඩක් එහා පැත්තෙන්. ඔව් කැමරා දෙකකින් දාන්න බං. ඔව් ඒ ගයිස් පොඩ්ඩක් පරණයි. ඇතුළට යද්දී වෙයි අයියා. පොඩ්ඩක් ඔය පැත්තට එන්න. ඇතුළට යන්න. මේ නම් පොඩි කාමරයක් මේ කට්ටිය. එතකොට එන්නම කට්ටිය. හරි. හරි. ඒ මේකට අපි ආයෙ ඔයාලට මේ විශේෂයෙන් මේ සීන් එක කියන්න මේක මේ පවුලක් ඉඳලා තියෙනවා. ඒ පවුල මේ එල්ලිලා එක්ක තාත්තයි අම්මයි දෙන්නත් මැරිලා තියෙනවා. ළමයි ඊට පස්සේ කොහේ කොහේ ගිහින්ද දන්නේ නෑ. එයාලත් නැති වෙලා තියෙනවා. ඊට පස්සේ මේ ගෙදර පොඩ්ඩක් හොල්මන් සීන් තියෙනවා. අපිටත් ඇහිලා තියෙනවා පාරේ යද්දින්. මොකක් වෙයිද දන්නේ නෑ. ඉතින් අපි පැය තුනක් හතරක් ඉඳලා බලමු. කරන්න දෙයක් නෑ ඉතින්. ඔයාලට කියන දෙවෙනි වීඩියෝ එක සුපිරියටම කරනවා බය වෙන්න එපා. මේ කාමරේ තමයි යාලා මේ එල්ලිලා මැරෙනවා කියලා තියෙන්නේ. මේක වහලා නම් දැන් ගලවලා තියෙන්නේ, ගරා වෙන්න තියෙන පොඩ්ඩක් ගෙදර. මේ කාමරේ තමයි එල්ලිලා මැරෙනවා කියලා තියෙන්නේ. දැන් අපිට ආරංචියක් ආවා විදියට. මේකෙන් තමයි ගොඩක් සද්ද බද්ද එහෙම ඇහෙන්නේ. කුස්සියක් කියලා තිබිලා තියෙනවා, පොඩි වෙලා තිබිලා තියෙනවා කුස්සිය. ගසුත් පැනලා තියෙනවා. ගස් එහෙම පැනලා තියෙනවා ඉතින්. බැලුවේ. එළිය පොඩ්ඩක් අල්ල අයින් අල්ලා. ඒ මොකද්ද මේ සද්දේ? ඒ කොහෙද ආවේ? මේ කාමරේ යන්න බං. ඒ මොකද්ද බං? හෙලෝ ගයිස්, එහෙනම් අපි දැන් ඔයාලට මේ පොඩි විස්තර කිරීමක් කරලා දුන්නානේ. දැන් මේකේ ඒ විස්තර කිරීම කරලා තියෙනවා. අපි පොඩි හොල්මන් ගේම්ස් වගේ මේකේ ඇතුලේ සෙල්ලම් කරලා මේ ඇප් එකක් එහෙම තියෙන ඒකේ හොල්මන් ටිකක් එහෙම බලලා මේ එක දාමු. අපි ඉස්සෙල්ලා වීඩියෝ එකක් පොඩ්ඩක් වෛරල් ගියා. මේ වීඩියෝ එකත් ඊට වඩා හොඳ වෛරල් යන්න ඔයාලගෙන් අපි මේ සහයෝගය ඉල්ලනවා. ඉතින්. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා මේ අපේ කලින් වීඩියෝ එකත් එහෙනම් ගයිස් වෛරල් ගියා. මේ වීඩියෝ එකටත් ඊට වඩා වෛරල් යන්න ඕනේ. අපිත් එක්ක දිගටම රැඳී සිටින්න අපේ වීඩියෝ ඉදිරියට එනවා ගොඩක්. මේ අපිත් එක්ක දිගටම රැඳී සිටින්න අපිට ඔයාලා සහයෝගය තමයි ඔයාලගේ ලයික් එක කමෙන්ට් එක තමයි අපිට වටින්නේ. එහෙනම් අර පැත්තත් පොඩ්ඩක් බලන්න යන්නේ ආයිත්. ඔව් අපිට ගොඩක් තියෙනවා තව කරන්න එහෙම වැඩ. ඔව්, අපි අදත් කරන්න එදා වගේ පොඩ්ඩක්. මේක චුට්ටක් පාඩු ගෙදරක්. මේකේ එල්ලිලා මැරිච්ච සීන් තමයි තියෙන්නේ. අපි අර එල්ලිලා මැරිච්ච කාමරේ පොඩ්ඩක් බලන්න යන්නේ. ඔව් යන්න. යන්න එහෙනම්. අපි මෙතන මේ කාමරේ ගාව සීන් එකකුත් තියෙනවා පොඩි උඩ මේ කාමරේ පොඩ්ඩක් බලන්න යන්න. මේ කාමරේ. මේකට අල්ලලා බලන්න කැමරාව. එහෙම මොකුත් නෑ. දැන් කියන්න බා. හරි. ඇක්ෂන්. එහෙනම් ගයිස් මේ අපි මේ කාමරේ ටිකක් ආයි බලන්න යමු. මේ කාමරේ එක තමයි අපි මේ ගේම්ස් එක ප්ලේ කරන්න හදන සාලේ හරි කොහේ හරි. දැන් අර එල්ලිලා මැරිච්ච කාමරේත් පොඩ්ඩක් බලමුනේ. මෙහෙට යනවා බලන්න කැමරාව. මේ අඩෝ බං අර පැත්තේ සද්දයක් එනවා පොඩ්ඩක් බලන්න යන්න බං. යන්න. අර කැමරාව. ඔව් යාළුවෝ. ඒ ඒ ඒ එහෙනම් ගයිස් දැන් අපි මේ හොල්මන් බලන ඇප් එකක් එහෙම ගත්තා. මේක හොඳ ඇප් එකක් මේක සනාථ කරලා තියෙද්දි මේකෙන් දැන් හොල්මන් ටිකක් එහෙම බලමු. මේ සද්ද එහෙම ඇහෙනවා. මේක මේ අසාධ්‍ය සද්ද එහෙම ඇහෙනවා අපිට මේ කරන්න බැරි දෙයක්. හොල්මන් ටිකක් බලලා බලමු. මේක ළං වෙද්දි මෙතන සද්ද වැඩි වෙනවා බං. අඩෝ අහු වෙනවා බං. වයිබ්‍රේට් පාරක් එහෙම වෙනවා මේ මීටරෙන් බලමු. හොල්මනක් එහෙම වෙනවා බං. ළඟට වෙනවා බං. ලොකේෂන් එක බලමු. මේ පැත්තේ ඉන්නේ මේ පැත්තට බං බය. ළඟ ළඟ වෙනවා වගේ. හරි හරි. මේ පැත්තට පෙන්නන මේ මීටරේ. 70 ගණක් දුරින් ඉන්නේ. තනි කළු විකාරී. මේකේ පිස්සු කෙල්ලෝ බං. වටේ කැරකෙනවා වගේ වෙන්න මේ බලන්නකො. මීටරේ ඉස්සෙල්ලා පෙන්න අර උඹ කියන්නේ හෙලෝ ගයිස් මේ හොල්මනක් එයි වගේ. ගයිස් හොල්මනක් එහෙම එයි වගේ මේ ළඟ ඉන්නේ දැන් මේ. මේක පෙරෙන විදිය නෙමෙයි. ගයිස් අසාධ්‍ය සද්ද එහෙම ඇහෙන අපි ගණන් ගන්න නෑ වගේ ඉන්නවා. ඉතින් කරන්න දෙයක් නෑ. මේ හොල්මනක් ඇවිදින් රවුම නෙමෙයි පේනවනේ. වයිබ්‍රේට් වෙන ෆෝන් එක හොඳටම. ළඟට එනවා බං. ඒ එනවා වගේ ඕන් අල්ලන් ඈ. මේ කැමරට අල්ලන්. තව නෑ යාළුවෝ. තව නෑ ගයිස්. ගයිස් එනවා ඈ. ඔය බලන්න යනවා ඈ. පෑස් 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 ළඟ. ෆ්ලෑෂ් ලයිට් එක ඔන් කරන් බං. අත අහුවෙන්නේ නෑ. ඒක එන්නේ නෑ ගයිස්, යනවා ආයෙත් අර. ඒ පේනවනේ. වටේ කැරකිලා අපිට හෙන සෙල්ලමක් දෙනවා වගේ මෙයා. මේ පේනවනේ. යනවා යනවා මේකෙන් නම් අපිට අල්ලගන්න එන්නේ නෑ බං. යනවා නේ. කරාට දැන් අපි වෙන එක්ක හරි. හරි. එහෙනම් ගයිස් අපි මේ බ්ලඩි මේරි චැලෙන්ජ් එක කරන්න යන්නේ. ඔය ගයිස් අපිට සද්ද බද්දත් ඇහෙනවා, අපි ගණන් ගන්න නැතුව මේවා කරන්නේ. යන්නේ දැන් මකුවත් හොඳටම ගැහෙනවා මචං. උඹලට වීඩියෝ කෝල් එකකින් අපි මේ හොඳට කරන්නේ. බ්ලඩි මේරි කරන්න යන්නේ ෆෝන් එකක් ගෙනල්ලා මේ සෙල්ෆි කැම් එකක් අල්ලගෙන කරන්න කණ්ණාඩියක් ගේන්න බැරි නා මොන මොන වෙයිද දන්නේ ඔයාලා මේ වටේ බලන්න හොඳට කැම් එකට ගියා වටේ අල්ලහා මේකත් අල්ලහා පිටිපස්සෙන් පේන කොහෙන් පේයිද දන්නේ නෑ බං. Bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, ඔයා මෙතන ඉන්නවාද? බ්ලඩි මේරි, බ්ලඩි මේරි, ඔයා මෙතන ඉන්නවා නම් කොහෙන් හරි පොඩි ඉඟියක් හරි දෙන්න. Bloody Mary, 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 අයියෝ ඔය වටේ අල්ලහන් බං. Bloody Mary, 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 bloody Mary. ඒ බං සද්දයක් ඇහුණා බං. Bloody Mary, bloody Mary, bloody Mary. ආ උන් කොහෙද දිසෙනවා? Bloody Mary, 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 bloody Mary. ඔයා මෙතන ඉන්නවා නම් කොහෙන් හරි ඉඟියක් හරි දෙන්න අපිට කොහෙන් හරි පේන්න හරි එන්න. Bloody Mary, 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 bloody. ඔය නවත්තන්න පොඩ්ඩක්. ඒ හලයා. එතන ඔන් කරන්න එපා. නෑ. හරිද මොකෝ කරන්නේ? අයියා ඔය වටපිටාත් අල්ලා ගනින් මං එහෙනම් කරනවා. Bloody Mary, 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 bloody Mary. ඔයා මෙතන ඉන්නවා ඔය වටේ කොහෙන් හරි ගියා හරි දෙන්න. Bloody Mary, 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 bloody Mary. සද්දයක් ඇහෙනවා. සද්ද බද්ද ඇහෙනවා වැඩි. සද්ද බද්ද ඇහෙනවා වැඩි. එන්න එන්න බං. ඒ ඒ මේ ළඟ ළඟ යන්නේ බං. Bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary. පොඩ පොඩ එහා පැත්තෙන් අල්ලලා. Bloody Mary, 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 bloody Mary. ඔයා මෙතන ඉන්නවාද? බ්ලඩි මේරි, ඔයා මෙතන ඉන්නවා නම් කොහෙන් හරි අපිට ඉඟියක් හරි දෙන්න. Bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary, bloody Mary. හරි. හරි. ගයිස් දැන් මේ බ්ලඩි මේරි චැලෙන්ජ් එක එහෙම කරා. මේ අපිට පොඩි සද්ද බද්ද ඇහුණා. මේ අපි දැන් බයෙන් ඉන්නේ මෙතන මොනා මොනා වෙයිද දන්නේ නෑ. පපුවත් ගෑනවා. මේ ඉක්මනට අපි කරන අනිත් චැලෙන්ජ් එක චාලි චාලිත් කරලා මොකක් හරි වෙනවද කියලා බලලා යන් ඉතින් කරන්න දෙයක් නෑ. අපි මේ කෑම වගයක් ගැන ඒවත් කාලා යන් ඉතින්. බයයි මෙතන ඉන්නත් එක්ක මට අම්බා. සද්ද ඇහෙනවා අම්බාන්ට බං. මෙතන කරමු නේ බං. ඔව් මෙතන කරමු, මෙතන හොඳයි. ගයිස් මෙතන බිම කරමු. මොන හරි වෙන්න කියලා. හුලං වැඩි බං. හුලං වැඩි ගයිස්. උඹලා මේ අපේ වීඩියෝ හොඳ නම් අපේ වීඩියෝ එකත් එක්ක දිගින් දිගටම රැඳී හිටින්න ඕනේ මචං ඈ. අපිට ඕන ඔයාලා සපෝට් එක විතරයි ගොඩක්. අපිට වටින්නේ උඹලගේ ලයික් එකයි කමෙන්ට් එකයි තමයි ඉතින් සබ්ස්ක්‍රයිබ් එකයි. අපිට කොහොම හරි මචං 1K ගහන්න උදව් කරන්න උඹලා. ගයිස් හුලං වැඩි හින්දා මාරි පොඩ්ඩක් ඔත්තු කරගන්න ගයිස්. අපි උපරිම හෙල්ප් එකක් අපි දෙනවා. දිගින් දිගට වීඩියෝ එහෙම ගේනවා. ඔයාලා බය වෙන්න දෙයක් නෑ. සුපිරියටම වැඩේ කරනවා අපි. අපි ආයි ඉස්සෙල්ලා චාලි චාලි කරා. මේ පාරත් අපි කරලා බලමු චාලි චාලි. ඉටිපන්දම නෙමෙයි බං ඒවා. ඔව් ගයිස්, මෙතන ඉටිපන්දම පොඩ්ඩක් අවුල්. හුලං වැඩි ගයිස්. හරි මචං, පැන්සල නම් ගයිස්, නිකම්ම හැරෙන පැන්සල බං. ටිකක් බයයි බං. සිරාටම බයයි බං. බොරුව නෙමෙයි බං, මේ සිරාටම බයයි බං. අපි දෙන්න විතරයි යන්නේ කායේ කැමරා අයියයි බං, අපේ අයියා අද ගියේ නෑ. ඌ ගමනක් කොළඹ ගිහින් මේ දවස් ටිකේ. ආ කැමරා අයියයි බං විතරයි උඹට වීඩියෝ එකක් ගේන්න මේ වෙලාවේ අපේ ජීවිතේ පරදුවට කියලා වැඩේ කරන්නේ මචං. ඒ නිකන් මැරෙනවා බං. මේ ගයිස්. හරි. ගයිස් අපි මේ තැන මාරු කරා බං. මේ මෙතන හුලං වැඩි අතනට ඒ හින්දා මේ ඉටිපන්දම නිකන් පැන්සල නිකන් නිකම්ම කරකිනවා. ඒ හින්දා අපි මෙතන ඔව් ගයිස්, මෙතන ගල උඩ ගලක් මේ තියෙනවා. අපි ගලක් ගල උඩ තියෙනවා කියලා මේ ගල උඩ කරලා බලමු. ගයිස් පොඩි සද්ද බද්ද ඇහෙනවා. සද්ද අපිත් නම් බයෙන් කරන්නේ. ඒ වෙලේ ඉඳන් ඇහුණා සද්ද නම් මට බයෙන් ඉන්නේ බං සිරාටම බං. අනික ආයේ අපේ කැමරා අයියා වා විතරයිනේ. අපේ අයියා ගමනක් ගිහින් කොළඹ ගිහින් මේ දවස් ටිකේ. පැන්සල් නම් බැලන්ස් වුණා. දැන් ඉටිපන්දම පත්තු වෙලා වැඩේ කරමු එහෙනම්. එහෙනම් ගයිස් කියන්න යන්නේ ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ඒ මට නම් බයයි බං සිරාටම බං. පව්වත් එක්ක ගෑවා දැන් නම්. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මේ කොහේ හරි ඉන්නවනම් පොඩි හරි ඉඟියක් හරි දෙන්න කැමරාවට හරි අහු වෙන්න. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? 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 ඒ මහා මූසල ගොනකුත් එනවා බං. සද්ද නම් ඇහෙන ඒ වෙලේ ඉඳන්. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? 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 ඒ ඒ ඒක නම් ළඟින්ම ඇහුනේ මචං අල්ලා. ඇක්ෂන්. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? මේ මේ ළඟින් ළඟින් කෙඳිරි ගාන සද්දයක් නම් මට ඇහෙනවා සිරාට බං. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? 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 ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවා නම් පොඩි හරි ඉඟියක් හරි දෙන්න. ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ඒ පැන්සල ළඟ ජාලි ජාලි ඔයා මෙතන ඉන්නවාද? ජාලි ජාලි ඔයා ඒ පොඩ්ඩක් කැරකුණා බං. ජාලි ජාලි ඔයා ඒ ජාලි ජාලි කරාම දැන් නම් මචං බය දැන් ඉක්මනට යන්න ඕනේ ගෙදර. මොනවා හරි වුණොත් ආයේ ඉතින් අපේ ජීවිතත් ඉවරයි. මේ හරිය තමයි මේ ජාලි ජාලි කැරකුණේ. සද්ද බද්දත් එහෙනම් බල්ලොත් බුරුවා බං අපි මේ ගේ ඇතුලේ ඉන්නකොට. කරන්න දෙයක් නෑ දැන් ඉතින් අපි යන් මේ අපි වතුරක් එහෙම බොන්න ඕනේ බං බෑ. වතුර ටිකක් ඉන්න බෑ. බලන් ඉන්න උගුර කට වේලා නේ කෙලවත් නෑ කටේ ගහලා තියෙනවා. මේ බඩු ටික තිබ්බේ නෑ නේද? ඔව් මේ කාමරේ තමයි බඩු ටික තිබ්බේ. මේකට බඩු ටික අපි දාගමු බං.. අපේ අර අනිත් එක්කෙනා නැති හින්දා අපිට හෙන පාඩුයි අද බඩු ටික අරන් යන්න. පොළව ගියා නේ. අය වතුර ටිකක් බොනවා බං. බොමු වතුර ටිකක්. බිස්කට් ටිකක් ගෙනාවා කාලා වතුර අපි එහා ගානට යන්නේ මේ ගාන. දේ ටික අරන්. ඔව්. ෆෝන් එක අපිට මේ සද්ද බද්ද වැඩියෙන් ඇහුනේ මේ කාමරේ. මේක නිසා ඔය බැලුත් බං ඉරාට යනවා බං. මේක නේද අය ගන්න. මේකට යන්නේ අපි. අපි මේ ගලේ. මේ කාමරේ නම් හොඳ නෑ මේකේ වතුර ටිකක් බීගෙන යා. ඔව් ගයිස්, අනිත් කාමරේ පොඩ්ඩක් සද්ද බද්ද වැඩි. ඔව් මේකේ බල්ලුන්ගෙත් පොඩ්ඩක් සද්ද බද්ද වැඩි. ඒත් අය බයක් නෑ. මේකේ තමයි පැන්සල කැහුනේ ඒත් අපි සේෆ් එකක් දාලා ඉන්නේ මේකේ. වතුර ටිකක් බොමු අනිත් කාමරේ වල සද්ද බද්ද වැඩි ගයිස්. ගයිස් අපි මේ එද්දින් කඩෙන් බිස්කට් එකකුත් ගත්තා අපි. අපේ ගෙදර ඉඳන් ආවේ මේ ගෙදරක ළඟ ගෙදරක යාළුවෙක් ගෙදරක ඉඳලා ආවේ. මේ එද්දින් බිස්කට් එකකුත් ගත්තා. ඒකේ භාගයක් ඉවරයි වෙයි කාලා එද්දින් අපි දෙන්න නෑ බඩගිනි. වතුර එකකුත් ගෙනා බෝතලේට පුරගෙන. ආයි වතුර ටිකක් බොනවද බං? බොමු ගයිස්. වතුර ටිකක් බීලා ටක් ගාලා යන්න ඕනේ. මේ දාඩිය දාලා තියෙද්දි පේනවනේ. බය වෙලා ඉන්න මචං සුපිරියට බම්බා. මේ වගේ මේ වගේ වැඩවලට ගිහින් බය වෙයි පළවෙනි පාරට. පහුව ගහනවා. වතුර එක දිහා පොඩ්ඩක්. ඒ අය වතුර එක පොඩ්ඩක් දිහා බං. උඹ බීවද බං? ඔව්. ආ මේ මේකේ බිස්කට් අරන් කාන්න. හරි ගයිස්, එහෙනම් අපි දැන් තියෙන වැඩේ ඔක්කොම කරා. අපිට දැන් ඔන්න අපි හොල්මන් බලන ඇප් එකෙන් තව එකක් දෙයක් කරලා යන්. මේ පේන තුනත් එක්ක වේලා තියෙන්නේ බං. ආ මේ හොල්මන් බලන ඇප් එක තියෙනවා අපි මේකෙන් හොල්මන් ටිකක් අල්ලලා ෆෝන් එක වැටුණා කුඩු වුන්නේ නෑ මොකුත් වුන්නේ නෑ. මේ හොල්මන් ටිකක් එහෙම අල්ලමු. අහුවෙන්නත් බෑ බං. ෆෝන් එකට මොකුත් වුන්නේ නෑ ෆෝන් එක වැටුණා. අනිත් කැමරා එක අනිත් ෆෝන් එක. මේක තමයි මං හිතන විදිහට දේ මං මේ දැන් හඳුන්වා දීලා තියෙන හොඳ හොල්මන් බලන ඔව් ගයිස්. ඇප් එක. මේක නේ? මේ ඇප් එක කලින් ඇප් එක තිබිලා ගයිස් අයින් කළා ඇප් එක. ඒ ඇප් නම් අයින් කරලා තියෙන්නේ බය වෙන හින්දා. දැන් දැන් එන්නේ නෑ වටේ කැරකුණා ඉස්සර නේ බං. අම්මට සිරි ළඟටම ඇවිදින් බං. අපි කැමරාවටත් පේනවලු ඔක්කොම. ළඟටම ඇවිදින් මේ පේනවනේ මේ. එතන ඩොට් එක පේනවනේ මේ. ඔය තිත තමයි මේ පැත්තේ කැමරාවට අහු වෙන්න ඕනේ මේ කළු පාට තිත. ඔතන මේ ඉරට එන්න ඕනේ. එතකොට ඉස්සර ඉරා පෙන්නනවා. පැහැදිලි නෑ යනවා ඒ ගයිස්. මේ කැරකෙනවා වටේ දැක්කද? 140 දුරින් ඉන්නේ. 140 දුරින් ඉන්නේ මීටර. මේ වටේ කැරකෙනවා පෙන්නන්න මේ. මේක නම් නෝමල් එකේ අර රතු පාට එකක් ආවොත් තව බය වෙන්නේ නේ බං. ඩ්‍රැකියුලාත් එනවා ගයිස්. අඩෝ ළඟට වෙනවා බං. මේ ආයෙත් එන සේ පැතින මූ ළඟට. අන්න ගයිස් එනවා. ෆෝන් එක ලං කරන්න පොඩ්ඩක් බලන්න ගයිස්. ගයිස්ට පේන්නේ නෑ. තව ටිකක් ලං කරන්න. මේ ආත්ම ගයිස් මෙව්වා අපේ ඇඟ ඇතුලෙන් ගියත් මං නම් බය නෑ. ඒවා නම් කියන්නේ. අහුණාද අයියා? නෑ ගයිස්, ආයෙත් ඔෆ් කරලා ආයෙත් ඔන් කරන්න. ලං කරාම බං හොඳට මේ යනවා පෙන්නන්න ඕන මුන්ට කොහොමද වීඩියෝ එකේ. ගයිස් ඩොට් එක ගාව ඉන්නෙත් අපිට තාම පැහැදිලි වුණේ නෑ. ළඟ ඉන්නේ ගයිස් අපේ. අන්න ගයිස් හරියටම ආවා. ඒ වුණාට තව පෙන්නන්නේ නෑ කැමරා එකෙන්. ඒ. කැම් එක පෙන්නන්නේ නෑ ගයිස්. අඩේ අහු වුණා බං. වැඩි නෑ බං. මේ ළඟ ඉන්නේ බං. ෂිෂ්. ෂිට්. ෆක්. හරි. ගයිස් දැන් මේ වැඩිත් කර හරියන්නේ නෑ මේක. කැම් එක ඌ ළඟට එද්දිම ඌගේ බලව පවර් එකට දන්නේ නෑ ඔෆ් වුණා මේක. කැමරාව වැඩ කරන්නේ නෑ තවටත් මේ. ගයිස් වෙල නෑ කැම් එක. මේ අපි ඊළඟට ඉක්මනට තව වීඩියෝ එකක් ගේලා මේ වීඩියෝ එක ළඟදිම දානවා. මේ මතක ඇතුව ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න අපේ වීඩියෝ දිගටම බලන්න අපිත් එක්ක සෙට් වෙන්න. එහෙනම් ගයිස් මේ වීඩියෝ එක අපි ඉවර නම් මතක ඇතුව මේ ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න බෙල් අයිකන් එක ඕල් දාලා අපි තව වීඩියෝ එකක් ගේන. එතකොට ඔයාලට මේ අපේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. එහෙනම් ගයිස් අනිත් වීඩියෝ එකෙන් හම්බෙමු..